මට තියෙනවා සිග්නල් ප්‍රශ්නයක් විසඳ ගන්න ඕනේ. ඔයාට දෙන්න. මට දෙන්න සුපිරියක්. ඒ කියන්නේ මෙලෝ සිග්නල් එකක් නෑ. මේකේ තියෙනවා ඕන වස්සක් මුල් එකට සුපිරිම සිග්නල් ගන්න පුළුවන්. ලේරි. හරි, මේක කියන්නේ සිග්නල් තියෙනවද? දැන් මම එපා වෙලා තියෙන අන්නස්කාර ඔයාට හදිස්සියට සිග්නල් නැත්තම් අපි සල්ලි දෙනවා. ඈ? සිග්නල් නැත්තම් අපි සල්ලි දෙනවා. අම්මට සිරි වෙනවා. හරි මේක ගමු එහෙනම්. ඒ කියන්නේ මේ ඔන්ලයින් ගෙන්න ගන්නවා නම් කාට හරි සීන් එකක් ආවොත් ටක. ඔන්ලයින් ගෙන්නනවා නම් ඔයාට පුළුවන් රවුටර් ඩොට් එකකින් ගන්න. හරි අපි කඩන්න හදන්නේ 20. හරි. සිග්නල් නැති වුණොත් ආයි දෙනවද? අනිවාර්යයෙන් ඔයාට දෙනවා. ඕනම සිම් එකක් දාන්න පුළුවන්. හරි. ඔන්ලයින් එක තියෙන මාක් එක. අපිට දෙන්න. Router.lk. Router.lk. මේක තමයි රවුටර් එක. අපිට ඕනම සිම් එකක් දාගන්න පුළුවන්ද? ඕනම එකක් දාන්න පුළුවන්. ඕන තැනක සිග්නල් තියෙනවා. එළ කිරි. ඔක සිග්නල් නැත්තම් සල්ලි දෙනවා. මේක මොකද බ්‍රෑන්ඩ් එක? ලේරි. සිග්නල් නැත්තම් සල්ලි දෙනවා. හරි කමක් නෑ දෙන්නකෝ. ගිහිල්ලා බලලා තමයි ඔයාට කියන්නේ මේක රෙකමන්ඩ් කරන්නේ කොහොමද කියලා. හරි. අනිවාර්යෙන් වීඩියෝ එකක් දාන්න. එළ කිරි. දෙන්න දෙන්න අලුත් රවුටරේ. කාඩ් එකෙන් පේ කරන්න පුළුවන්ද? කාඩ් එක. බොහොම ස්තුතියි. බලමුකෝ මෙයත් චෙක් කරලා.